මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න එපා. හේතුව ඔය අම්මලා අහනවා තාත්තලාගෙන් ටිකක් උයලා තියලා බෙදලා තිබ්බට පස්සේ කෑවද කියලා අහනවා නේද? එතකොට කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. කියන්නේ නැද්ද අපූර්වට තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්නේ නැද්ද අනිත් පැත්තට? අහනවා. කාත් එක්කද ගෙදර හොඳින් කතා කරන්න පුළුවන්? ළමයින්ට කියන්නකො දෙතුන් පාරට වැඩියෙන් කන්න කියලා. අඩි හප්පලා කියන්න දඩේ හිටපියව කන්නම් කියලා. ළමයෙකුට පින්නතුනේ කියන්න බෑ කන්න කියලා. දෙමව්පියෝ කන්න එන්නේ. මොකක්ද ගෙදර තියෙන සැනසීම?